ඔය විශ්වාස කරන්නේ නෑ නේද? ඔයාට දැන් ඔය විශ්වාස කියලාකෝ. මොකද්ද? දැන් නම් මෙතන හොල්මන් ඉන්නවා. නෝමු එප්පෝ. මෙට්‍රෝ එක. එකපාර 94 දෙනෙකුට යන්න පුළුවන්. දැන් අපි කෝච්චියේ ආවා. කෝච්චියේ ආවා. දැන් මෙන්න අපි මේක යන්න තමයි අපි තියෙන්නේ ආවේ. මේ තියෙන මැප් එක මේකේ මේක යන්න තියෙන්නේ මේ ගිහිල්ලා බලමු නේ. ලස්සන මේ දිය ඇල්ලක් එහෙම තියෙනවා. මේ කූචොන් වල මේ ආත පෙන්නේ නේ නම. ඔව්. ආර්ට් වැලි. යා ආර්ට් වැලි. මේ දවස්වල ගස් මාරම ලස්සනයි. පාට වෙලා. අඩෝ ගල ඇතුලෙන් එන්නේ. ගල ඇතුලේ කියන්නේ අපි ගල් දෙක පරතරේනේ ඉන්නේ. ඒ ගල මැද ගල මැදින් කඩලා දෙපැත්තේ මේ මුල්ල තමයි තියෙන්නේ. අපි කතා කරන එක පස්සේ ඇහෙන්නේ. එහෙමද? එහෙනම් හොල්මන් ඉන්නවද දන්නේ නෑ. ඔන්න ඔන්න. ආ, කතා කරන්න. ආ. ඒ මෙතන හොල්මන් ඉන්න දුවමුද? ඕන අහන්නකෝ. අහන් ඉන්නවා කියනවා. හ්ම්. දැක්කද? දැක්කද? හොල්මන්. මොනායේ? සතෙක් කෑ ගහනවද කොහෙද බං? සතෙක් නෑ ඔන්න බලන්නකෝ. හ්ම්. ඔඩෝ හොල්මන්. දැක්කනේ දැක්කනේ. දැක්කා හොල්මන් සිරා හොල්මන් ඈ. මං ඔයාට ආදරෙයි. හොල්මන්ටද කියන්නේ? යකෝ මං ඉද්දි හොල්මන්ට ආදරෙයි කියන්නේ ඔබට පිස්සුද? දෝනේ. ඔයා කවුද? මං හොල්මන. ඔයා කවුද? හොල්මන්ට සිංහ නෑ. ඇයි කෑ ගහන්නේ? කොහොමද ගල් පරතර ඇතුළ මේ තියෙන තනිකර ගලක්. හ්ම් හ්ම් විතරක් කියන්නේ ඇයි? හ්ම් විතරක් කියන්නේ ඇයි? හුක් විතරක් කියන්නේ නේ හුක් කියලා කුණු හarp කියන්නේ කො. අර හ්ම් විතරයි කියන්නේ. කොහොමද ඇතුළ? ගල ඇතුලේ නිදානයක් තීද? අපි ශ්‍රී ලංකා සලාම්දරි කරණිකා චජස්. ඒ නිසා හොරකම් කරනවා කියලා කියන්නේ. ඔව් ඒ නිසා හොරකම් කරනවා. ඈ. ඒ කියන්නේ හොරෙක්ද? ඔව් ලංකාවේ මිනිස්සු නිදන් කරනවනේ. ඒ තමයි හොරකම් කරන්නේ. ඔව්. කෑ ගහන්න එපා යමන්. අර ෂෝක් එක. ෂෝක් එක බැහැර. අර කවුරු කතා කරනවා වගේ ඇහෙන්නේ. මං බැලුවේ කවුද කියලා. යන්ද? අර බලන්න ඔය විශ්වාස කරන්නේ නෑ නේද? ඔයාට දැන් ඔය විශ්වාස කියලාකෝ. මොකද්ද? දැන් නම් මෙතන හොල්මන් ඉන්නවා. හොල්මන්ට බයයිද? නෑ බලන්නකෝ ඔන්න ඔන්න ඔන්න. කවුරුත් එක්ක ජීවත් වෙන හොල්මනක් එක්ක දැන් ජීවත් වෙනවා මෙච්චර ඇහෙන ඔන්න. හ්ම්. හරිනේ. දැක්කයි. අමාරු හොඳයිනේ. එනවද ගෙදර යන්න? අපේ ගෙදර මහා සොර රාක්ෂයා ඉන්නවා. ඌත් එක්ක ජීවත් වෙන්න පුළුවන් කියන්නේ. ඈ. හ්ම්. දැන් නම් හොල්මන් රෑ වෙලා එන හ්ම්. එහෙනම් අපි ගිහින් එන්නම්. පල්ලෙහාට ගිහින් බලමුද? උඩින් බලලා යනවද සුදු? නෑ. ආ මොකද කරන්නේ? උඩින් බලලා යනවද? අර පල්ලෙහාට යන්න පුළුවන් තව. පල්ලෙහාට ගිහින් එමුනේ. මොකද දන්නවද? මේ පල්ලෙහා ලස්සනයි. උඩ කට්ටිය ඉන්න ගොඩක්. හ්ම්. හලෝ. හායි. කොහොමද ඔයාට? ඔයා හොඳින්ද? ඔව්. ඈ? මම හොඳින්. ඔයා හොඳින්ද බබා? නේ. නේ. කොහෙද ඇවිල්ලා ඉන්නේ? කෝචොන්. ඉතුරු ටික? මොල්ලා. අයියෝ බබා. අද අපි ආව ලොකේෂන් එක තමයි මේ තියෙන්නේ. මොකද සැකමයිනවා? ආ? චුට්ටක් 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 ට්‍රක පනිනවා මට. චුට්ටක් චුට්ටක්. කොරියාව. මේක පැනලා නාන්න. අනී ශ්‍රී ලංකා නෝමු එප්පෝ. එක්කෙනෙක් ඉන්නවා. ඒක ඇතුලේ. ඔයාලත් වයිෆ් එක ට්‍රැවල් කරලා තියෙනවද? අනේ එපා දෙන්න බෑග් එක. බෑග් අරන් යන්න නෑ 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 නෑ, මගේ කරේ හරි වෙනවා. මං අරන් යන්න. අනේ එපා. යකෝ මැඩම් යනවා ලස්සනට මං බෑග් එක අල්ලගෙන යනවා. හොඳ නෑ හරිද? ඈ? මොකද කියන්නේ? 너무 추워요. ගොඩක් සීතලයි. 네, 오늘 너무 추워요. අද ගොඩක් සීතලයි. 네. කොහෙද යන්නේ? කොලයක් කඩා ගන්න. නෑ මේ බලන්න. කොලයක් කඩාගත්තද? අන්න සොස මලක් වගේ යන්නේ ඔයා. හරිම ලස්සනයි. බයිනද මට ඔය? ඔන්න සොට්ටු පෝතිය මගේ. කොණ්ඩේ ගහන්න බෑ. අනේ මගේ එහෙම එකක් ගන්නකෝ. මෙතන. අඩේ බලාගෙන බලාගෙන යනකොට ජුණ්ඩෙකුත් ඉන්නවා කියහන්කෝ. මේ ඇවිල්ලා ජැක්කාරයෝ ඈ. මූ හෙළුවෙන් ඉන්නේ. මූට ජොකෙක් අඳින්න ඕන. නැත්තම් හරියන්නේ නෑ. ගොන් පෙරේතයා මේ. බලපන් හෙළුවෙන් ඉන්න ලස්සන නුද්දකින් කාලා කන්නිය. පුදුම කැටයම් කාරයෝ තමයි රටේ ඉඳලා තියෙන්නේ. ලංකාවේ වගේ තමයි. කොරියාවෙත් ඉන්න පුදුම කැටයම් කාරයෝ. මේක සුපිරි ගලක් ඈ. ගල යට තමයි මේ ඉන්නේ මිනිස්සයා හිර වෙලා. ජුණ්ඩත් එළිය දාගෙන ඉන්නේ වැඩි හිතන්න එපා..